ටින් එක කියන්නේ මොකක්ද? ආයුබෝවන්. ඔයා අදත් එකතු වෙලා ඉන්නේ ටැක්ස් ගැන හැමදේම සරලව කියලා දෙන ටැක්ස් ස්කූල් චැනල් එකත් එක්ක. මේ දවස්වල ලංකාවේ වැඩිපුරම කතා වෙන මාතෘකාවක් තමයි මේ ටින් එක කියලා කියන්නේ. එහෙනම් අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරමු මේ ටින් එක ගැන ඔයා දැනගන්න ඕන විශේෂ කාරණා තුනක් ගැන. පළවෙනි කාරණාව තමයි මොකක්ද මේ ටින් එක කියලා කියන්නේ? ටින් එක කියන්නේ Tax Identification Number එක. ඒ කියන්නේ බදු ගෙවන්නෙක් හඳුනා ගැනීමේ අංකය. මේ ටින් එක හැමෝටම වැදගත් වෙන්නේ. ඔයාට බැංක් ඇකවුන්ට් එකක් ඕපන් කරන්න ගියත්, ඔයාට වාහනයක් ගන්න ගියත් අනිවාර්ය ඩොකියුමන්ට් එකක් විදිහට මේ ටින් නම්බර් එක ඕන වෙනවා. තුන්වෙනි කාරණාව තමයි ටින් එකක් ගන්නෙ නැතුව හිටියොත් ඔයාට මොකද වෙන්නේ? ඉස්සරහට ඔයා ලංකාවේ රාජ්‍ය ආයතනයකින් වැඩක් කරගන්න යනවා නම් මේ ටින් නම්බර් එක අනිවාර්යයෙන්ම ඕන වෙනවා. උදාහරණයක් විදිහට මං ඔයාට කලිනුත් කිව්වා, ඔයා බැංක් ඇකවුන්ට් එකක් ඕපන් කරන්න ගියත්, ඔයාට වාහනයක් ගන්න ගියත් මේ ටින් නම්බර් එක අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඉස්සරහට මේ ලිස්ට් එකට ඇඩ් වෙන ආයතන සංඛ්‍යාව අනිවාර්යයෙන්ම තවත් වැඩි වෙනවා. එතකොට ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේ ටින් නම්බර් එක ඉස්සරහට අපිට කොච්චර වැදගත් වෙනවද කියලා. ජාතික හැඳුනුම්පත් අංකය තරම්ම මේ ටින් නම්බර් එකත් අපිට ඉතාමත් වැදගත් වෙනවා. එහෙනම් මේ වගේම ටැක්ස් අප්ඩේට් එකකින් ආයෙ පාරක් හමු වෙමු. එතකන් ටැක්ස් ස්කූල් චැනල් එක ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.